ටේස්ට් එකට දෙනවා මිනිමම් බයිට් එක. මේක ඉතින් ගොඩක්ම හොඳ ලිකර් වලට ඩ්‍රින්ක් වලට. ඉතින් මේක නියම ස්නැක් එකක්. මේක ගොඩක් සර නැහැ. හොඳට ක්‍රිස්පි ගතියට තියෙන. ඒ වගේම අර මං කිව්වේ සුදු ලුණු එහෙම ගෑවිලා ඒ සුදු ලුණු ඉඟුරු ඒතකොට ග්‍රීන් අනියන් වල තියෙන සුවඳ ඒව ඔක්කොම එකට මුහු වෙලා මාර රසයි සුවඳයි. ඉතින් නිකන් තියෙන දෝවමල් මේ විදිහට හදන්න පුළුවන් කියලා දැනන් හිටියේ නෑ නේද? මෙන්න ක්‍රමය. මේක තමයි විදිය. නියමයට බැඳිලා තියෙන්නේ. හදනකොට අනිවාර්යයෙන්ම මේ විදිහට වතුර උතුරවගෙන ඒකට දාන්න ඕනේ. මේක විනාඩි 2ක් විතර තම්බ ගන්න ඕනේ. මෙහෙම කරගන්න මේ වගේ මේ බැක්ටීරියා දිලීර වගේ තියෙන දේවල් නැති වෙලා යන්න. ඊට පස්සේ මේකට ලුණු දාන්න ඕනේ. ලුණු දාලා තමයි පිටි ග්‍රෑම් 500යි 100ක් විතර බේකින් පවුඩර් හැඳි 2යි මෙතන තියෙන සුදු ලුණු කුඩු ඊට පස්සේ මිරිස් කුඩු කහ කුඩු සූදුරු කුඩු සහ ලුණු මෙන්න මේ ටික තමයි දාලා තියෙන්නේ. ඊට පස්සේ මේ ටික දාලා හොඳට කලවම් කරන්න. ඊට පස්සේ අපි මේක දෙකට බෙදා ගන්න ඕන හරියට භාගෙ. පාන් පිටියේ මිශ්‍රණයෙන් අපි එක කොටසකට වතුර දාලා මෙන්න මේ වගේ මේක තමයි හොඳට ක්‍රිස්පි වෙලා බැදිලා ගෝවමල් එකේ ගෑවුනහම ඒක හොඳට ඊට පස්සේ බැදෙනවා. බැදුනාට පස්සේ මාර රසයි. මේක තමයි ක්‍රිස්පි වෙලා හැපෙන්නේ. බදිනකොට සාමාන්‍ය මට්ටමේ තෙල් තියෙන්න ඕන. ගොඩක් කර වෙන්න දෙන්න බෑ. මෙන්න මේ බුබුලු වෙනකොට වගේ තෙල් බුබුලු වෙනවා කියන්නේ මේ තෙල් එක ගානට රත් වෙලා එතකොට මේක දාපුවම ගානට අඩු ගින්දරේ ෂේප් එකේ බල බල බැද ගන්න ඕන. මේ තියෙන්නේ අපි අර හදාගත්ත ක්‍රිස්පි වෙන්න හදපු අර කෑලි වගේ කැටි විදියට හදාගත්ත පිටියකින් තමයි මේ විදිහට මේ පිපිලා එන්නේ. මෙන්න මේ චිකන් අර ක්‍රිස්පි එක වගේ දැන් මේ බැදිලා තියෙන්නේ ඒක. විනාඩි 8ක් විතර මේ බැදලා තියෙන්නේ. මෙන්න මේ ගානට බැදිලා එන්න ඕන. උඩ සාමාන්‍යයෙන් බුබුලු අඩු වෙලා මේ ගානට බැදිලා දැන් ගානට සෙට් වෙලා තියෙන්නේ. ඉන්නේ දැන් බැදිලා තියෙන්නේ මේ චිකන් වගේනේ. ගෝවමල් එක හදන්න යන්නේ බලමු කොහොමද ඒක සෙට් කරන්නේ කියලා. ඉතින් බෙදගත්තු සුදු ලුණු ටික
ගෝවා මල් මේ විදිහට දාලා පොඩි කලවමක් දාගන්න තියෙනවා. මෙතන අපේ crispy ගෝවා මල් බයිට් එක. ඉතින් ඩ්‍රින්ක් එකට මාරු. බයිට් එක සුපිරිනේ මේ ඉතින් ඩ්‍රින්ක් එකක් එක්ක මේක ඉතින් සුපිරි තමයි රස බලමුනේ මේක ඔයාට මේක මට හදලා බලන්න මේ තියෙනවා ගෝවා මල් ක්‍රිස්පි බයිට් එක කෝලිෆ්ලා හදලා බලන්න සුපිරි බයිට් කෑම බීමකින් හම්බ වෙමු